කොහොමද යන්නේ කොට කාලයකට පස්සේ මම වීඩියෝ එකක් ගෙනාවා. මට වීඩියෝ දාන්න බැරි වුණා මොකද මගේ ෆෝන් එකේ පොඩි ප්‍රශ්නයක් නිසා. අද මම කතා කරන මාතෘකාව තමයි මේ සිංහල ෆොටෝ එඩිටර් කියන ඇප් එකේ 2003 නිව් version එක ගැන. ඉතින් වෙනදා වගේ මම අදත් ඔයගොල්ලන්ට ආරාධනා කරනවා මගේ channel එක අලුත් නම් subscribe කරලා එකතු වෙන්න. මොකද මේ වගේ තවත් ටෙක්නොලොජි වීඩියෝ මම ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අපි යමු වීඩියෝ එකට. ඉතින් අපිට මේ ඇප් එක පුළුවන් ඔයාගේ ෆෝන් එකේ Play Store එහෙමත් නැත්නම් App Store ඔයාගේ ෆෝන් එකට අදාළ තියෙන මේ ඇප් ඩවුන්ලෝඩ් කරන්න තියෙන මේ ඇප් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පොඩි MB ප්‍රමාණයකට ඇප් එකට ලොග් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න හම්බ වෙනවා මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක්. ගොඩක් දුරට මේ ඇප් එක හදලා තියෙන්නේ සිංහල මීම් ක්‍රියේට් කරන්න. ඒත් ඔයා YouTube කෙනෙක් නම් thumbnail වලට ගොඩක් මේක ප්‍රයෝජනවත් වෙයි. හැබැයි මේ ඇප් එකෙන් ඔයාලට thumbnail හදන්න බෑ. ඔයා හදන thumbnail එකට සිංහල ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට thumbnail හදන මම හොඳ ඇප් එකක් ගැන කලින් වීඩියෝ එකක් දාලා තිබ්බා pixellab කියලා. මම පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මේකේ thumbnail හදන්න බැරි ලොකුම හේතුව තමයි මේකේ පික්සල් ප්‍රමාණය 1220 කියන එක. හැබැයි ඔයාලට ඕනෙම නම් ඔයාලට ඒ ප්‍රමාණයට පික්චර් එක ඩවුන්ලෝඩ් කරලා මත් නැත්නම් ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරලා ඒකට සිංහලෙන් ඇඩ් කරගන්න ටෙක්ස්ට් එක. හරි අපි දැන් බලමු මේකෙන් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඔයා යන්න මේ මීම් ෆොටෝ ඉමේජ් එකක් තියෙන ෆයිල් එකට ගියාට පස්සේ මේ විදිහට එනවා ඔයාලට අවශ්‍ය පික්සල් සයිස් එක තෝරගන්න. ඔයාලට අවශ්‍ය පික්සල් සයිස් එක දාලා මෙතනින් ඔයාලට හදාගත්තන් පස්සේ මේ විදිහට ඉන්ටර්ෆේස් එකකට වැටෙනවා. මෙතනින් ඔයාලට පුළුවන් ඕන එකක් ඇඩ් කරගන්න ටැබ් ගොඩක් මෙතනින් බලා ගන්න තියෙනවා. ඔයාලට අවශ්‍ය එක්ස්ට්‍රා ෆොටෝස්, ටැටූස්, කොලෙජ් ෆොටෝස්, ක්ලිප් ආර්ට් වගේ ගොඩක් දේවල් මෙතන බලා ගන්න වෙනවා. ඉතින් ඔයා හදාගත්ත මේ ඉමේජ් එක ඔයාලට පුළුවන් ෆෝන් එකට සේව් කරගන්න. මේකේ අනිත් ෆෝන් වල වගේ සේව් කියලා වෙනම දෙන්න නෑ. ඔයා ආපහු මේකෙන් බෑක් වෙලා ඊට පස්සේ එනවා මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් exit save කියලා exit කියලා. ඔයා මෙතන exit save දෙන්න. ඒතර ඔයාලට පුළුවන් ඔයා ගැලරි එකට මේ ඉමේජ් එකට හදාගත්ත ඉමේජ් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරේ මේ සිංහල ෆොටෝ එඩිටර් කියන ඇප් එකේ 2023 නිව් version එක ගැන. මම හිතනවා ඔයාලට මේ ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාගේ අදහස් පහල කමෙන්ට් එකේ දාන්න. වීඩියෝ එක හොඳයි නම් like කරගෙන යන්න. අලුත් වෙන ලෝකයේ දියුණු වෙන තාක්ෂණය ගැන දැනගන්න ටෙලි ප්‍රොඩක්ෂන් YouTube channel subscribe කරලා ඒක අපිත් එක්ක එකතු වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.